හලෝ කොහොමද ඉතින් ළඟදී මං කරා ලයිව් විඩියෝ එකක් ඒකෙදී මොකක්කට ඇහුවා අය බස් කම්ප්‍රෙෂන් කියන්නේ මොකක්ද කොහොමද ඒක ප්‍රොසෙස් කරන්නේ ඇයි ඒක කරන්නේ ඉතින් ඒක පොඩ්ඩක් බලමු අපි අද මේ වීඩියෝ එකෙන් මෙන්න මික්ස් එකක් තියෙනවා මම හිතන්නේ මං කරපු පළවෙනි YouTube වීඩියෝ එකේ මික්ස් එක තමයි මේ ඉතින් නැවත මුලින් ඉඳලා වගේ අපි පොඩ්ඩක් බලමු ඒක මොකක්ද වෙන්නේ කියලා රයිට් අපි ඒක උදාහරණ වශයෙන් දැන් අපි ට්‍රැක් එක අපි ප්ලේ කරොත් රයිට් මේක ගෲප් කරලා තියන්නේ ඔක්කොම උදාහරණයක් වශයෙන් ඩ්‍රම්ස් වලට සෙපරේට් ගෲප් කරලා තියන්නේ රයිට් එතකොට ඩ්‍රම්ස් අපිට වෙනම එනවා රයිට් ප්ලේ කරලා බලමු එතකොට බේස් ඕකේ එතකොට පියානෝ රයිට් ඊට පස්සේ අනිත් සින්ස් ඔක්කොම මෙතන එකතු වෙලා තියෙනවා රයිට් එතකොට අපිට කරන්න තියෙන දැන් ඊට පස්සේ ඒ ටික ඔක්කොම මම නැවත ගෲප් කරලා තියෙනවා ප්‍රී මාස්ටර් කියලා channel එකට ඒකෙදි ඔය බලා ගන්න පුළුවන් ඔක්කොම ට්‍රැක්ස් ටික යන්නේ එතන දැන් මෙතනදී ප්‍රී මාස්ටර් එක තමයි අපේ මාස්ටර් බස් එක හැටියට මාස්ටර් බස් එක හැටියට ගන්නලත් පුළුවන් හැබැයි අපේ ස්ටීරියෝ අවුට් එක තමයි හරිනම් මාස්ටර් බස් එකේ වුණත් මම උගක් කැමති සේෆ්ටි එකට රයිට් මොකද හදිසියක් වුණොත් අපිට තියෙනවා chance එකක් මොකක් හරි කියන්නේ මොකද කියන්නේ chance එකක් තියෙනවා අපේ මේන් බස් එක නැත්නම් මික්ස් බස් එක ක්ලිප් නොකර නැත්නම් අපිට අවශ්‍ය ලෙවල්ස් එක ගන්න පුළුවන් බය නැතුව ඕකේ නැත්නම් සම්පූර්ණ මික්ස් එක අපිට අඩු වැඩි ගන්න පුළුවන් මෙතනදී තේරෙනවද කියන්නේ මික්ස් බස් එක 0 තියලා රයිට් ඉතින් ඒ වගේ පොඩි ට්‍රික්ස් තියෙනවා අපිට කොහොමද අපේ මික්ස් එක හරියට සෙටප් කරගන්නේ කියලා අපි පොඩ්ඩක් බලමු දැන් මේ මාස්ටර් බස් එක ප්‍රොසෙස් කරන්නේ ඇයි කම්ප්‍රෙෂන් දාන්නේ ඇයි රයිට් දැන් උදාහරණයක් වශයෙන් අපි මාස්ටර් බස් එකට අපි කම්ප්‍රෙෂන් දානවා නම් දාන්නේ ඉෆෙක්ට් එකක් හැටියට හරිද ඉෆෙක්ට් එකක් නැත්නම් යම් කිසි සවුන්ඩ් එකක් ගන්න දැන් අපි බලමු හරිද මං ගාව තියෙනවා ප්ලගින් අලයන්ස් ලගේ තියෙන හොඳ EQ එකක් රයිට් උදාහරණ වශයෙන් ගමු නීව් කන්සෝල් එක ගමුකෝ හරිද ඕකේ ඉතින් මට දැන් නීම් සවුන්ඩ් එකක් ඕන නම් උදාහරණ වශයෙන් අපි කියමු ඔකේ ඇනලොග් සවුන්ඩ් අපිට නෑ අපිට තියෙන්නේ ප්ලගින්ස් විතරයි එතකොට අපි මේ වගේ මේ ප්ලගින් එක දාලා අපිට පුළුවන් අපේ අවශ්‍ය සවුන්ඩ් එක ප්‍රොසෙස් කරගන්න රයිට් ඕකේ අපි නිකන් කියමු රයිට් මේ ට්‍රැක් එක අපි හිතමු අපිට තව චුට්ටක් ඕනේ මොකද්ද ලෝ එන්ඩ් එක පොඩ්ඩක් මහත් කරලා ගන්න ඕනේ රයිට් ඕකේ ෂෙල්ෆ් එකක් ගමු මේ EQ එක අපි දැම්මම මොකද වෙන්නේ මුළු ට්‍රැක් එකටම මේ ඉෆෙක්ට් එක එකතු වෙනවා තේරෙනවද අපි 30 Hz මෙතනදී අපි හරියට 44.4 right hertz හරිද full gain දීලා තින්නේ right එතකොට මොකද වෙන්නේ එතකොට දැන් අපි හැම ට්‍රැක් එකකටම මෙන්න මේ frequency එක right අපි add කරලා තින්නේ right 44.4 add වෙලා තින්නේ හැම instrument එකකම right දැන් තේරෙනවද දැන් තිබ්බේ කොතනද දැන් මොකද උනේ රයිට් ඉතින් දැන් අපි බලනවා ඕකේ මේක හොඳද ට්‍රැක් එකේ නරකද මේක මොකක්ද අපිට ඕනේ දැන් මෙච්චර ගාණක් උස්සන්න අවශ්‍ය නැහැ රයිට් ඉතින් දැන් මම සාමාන්‍යයෙන් මික්ස් පස් එකකට දානවා නම් පොඩි ප්‍රමාණයක් තමයි ඇඩ් කරන්නේ like maximum 2-3 dB right ඊට වඩා යන්නේ නැහැ right okay මේ ගාන තමයි හොඳම සේෆ් ගාන නැත්නම් මෙතනදී ඔක්කොම ඇඩ් වුණොත් වෙන්නේ මොකද්ද ඔක්කොම බිල්ඩ් අප් එක කරනවා දැන් මම දන්නවා මේක වැඩියෙන්ම එෆෙක්ට් වෙන්න ඕනේ කොතනද ඩ්‍රම්ස් වලට රයිට් මේක මේ එෆෙක්ට් එක වෙන්න ඕනේ ඩ්‍රම්ස් වලටනේ රයිට් ඒ නිසා මම කරන්න යන්නේ මේක දැන් මට උඟක් ලෝ එන්ඩ් අවශ්‍ය නම් මේක දාන්න යන්නේ ඩ්‍රම්ස් වලට එතකොට මට පුළුවන් මෙතනට ඇවිල්ලා මම ගන්නවා SSL right channel waves lage G channel එක හොඳයි
ඒක මං ගන්න යනවා right මේකින් පුළුවන් මට දැන් ඩ්‍රම්ස් වල තව ලෝ එන්ඩ් වල නම් මට පුළුවන් ඒ ලෝ එන්ඩ් එක මට කැමති විදිහට වැඩි ගන්න right okay then ඒ ඩ්‍රම් එකේ කලයක සම්පූර්ණ වෙනස් වුණා okay මට කියන්නේ ඔරිජිනල් තිබ්බ තැන ඒ වගේම වොලියුම් ටිකක් උඩ අඩු වුණා ඉතින් ඒක අපි කම්පෙන්සේට් කරමු හරියට ඉන්පුට් ගේන් එක අඩු කරන්න පුළුවන් අපිට okay දැන් කොතනද තිබ්බේ okay දැන් ඒකේ සවුන්ඩ් එක සම්පූර්ණ වෙනස් වුණා. දැන් අර ඒක මොකක්ද කියන්නේ? ඇනලොග් ෆීල් එකට වඩා කියන්නේ මම කියන්නේ මිඩ්ස් ටික හරි පොඩ්ඩක් ක්ලියර් වුණා. අපිට අවශ්‍ය ටික අපිට ඇහෙනවා. right? ඉතින් ඒ වගේ තමයි දැන් බස් ප්‍රොසෙස් කරද්දි බස් එක ප්‍රොසෙස් කරද්දි නැත්නම් මාස්ටර් බස් එක මික්ස් බස් එක නැත්නම් ඕන කැමති ගෲප් එකක් ප්‍රොසෙස් කරද්දි අපිට පුළුවන් අපිට අවශ්‍ය සවුන්ඩ් එක හදාගන්න. right? දැන් මේක EQ වලින් විතරයි මම කරන්නේ. right? මේ ප්‍රොසෙසින් එක කම්ප්‍රෙෂන් වලටත් බලපානවා. right? කියන්නේ දැන් හුඟක් කම්ප්‍රෙසර්ස් තියෙනවා අපිට ගන්න පුළුවන් උදාහරණ වශයෙන් අපි දැන් ගමු මාස්ටර් බස් එකට මම හුඟක් කැමති කම්ප්‍රෙසර් එකක් තමයි SSL එක